සද්ධර්ම ශ්‍රාවක සදහවත් කාරුණික පින්නතුනි, බොහෝම ශ්‍රද්ධාවෙන් යුක්තව සියලු දෙනාම සූදානම් වෙන්නේ තිලෝගුරු ශාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් ලෝක සත්වයන් පිළිබඳව අසීමිත දයාවෙන් කරුණාවෙන් මෛත්‍රියෙන් යුක්තව අවබෝධ කරගෙන දේශනා කොට වදාළ පරම ගම්බීර වූ ශ්‍රී සද්ධර්ම රත්නයෙන් බොහෝම පුංචි කොටසක් දේශනා කරවගෙන ධර්ම ගෞරවය පෙරදරි කරගෙන දේශනාගත ධර්මයේ ශ්‍රවණය කරන්නත් එසේ ධර්ම ශ්‍රවණය කිරීමෙන් ලැබෙන අවවාද අනුශාසනා තම තමන්ගේ ජීවිතවලට එකතු කරගෙන වඩාත් නිවැරදි මෙලව ජීවිතයක් සකස් කරගන්නත් නිවැරදි වුණ මෙලව ජීවිතයක් තුලින් සුගතිගාමී වූ පරලොව ආයති භවයකින් සැනසෙන්නත් අවසානයේ ප්‍රාර්ථනා කරන බෝධියෙන් සැප සහිත ප්‍රතිපදාවකින් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන මේ සංසාරයෙන් එතර වීමේ බලාපොරොත්තුවත් ඇතුවයි මේ ධර්ම ශ්‍රවණය කරන්න කටයුතු සූදානම් කරගත්තේ. ඒ උතුම් බලාපොරොත්තු ප්‍රාර්ථනා එලෙසින්ම මුදුන්පත් කර ගැනීම සඳහා උතුම් වූ ධර්ම දානානිසංසයත් ධර්ම ශ්‍රවණානිසංසයත් මෙතෙක් තමන්ගේ ජීවිත කාලය තුළ රැස් කරගත්ත තවත් නොයෙක් කුසල කර්මයන්ගේ අනන්ත ආනිසංසයත් හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරමු. පින්නතුනි, අද ධර්මදේශනාවේ මාතෘකාව හැටියට මම යොදා ගන්න කල්පනා කළේ මජ්ක්‍ධිම නිකායේ සඳහන් වෙලා තියෙන ධනංජානි කියන සූත්‍ර දේශනාව මුල් කරගෙන මේ ධර්ම දේශනාව සිද්ධ කරන්න. අපේ බුදුරජාණන් වහන්සේ සවැත් නුවර ජේතවනාරාමේ වැඩ ඉන්න කාලේ. පින්නතුනි, ඒ කාලේ අපේ සාරිපුත්තයන් වහන්සේ විශාල භික්ෂූන් වහන්සේලා පිරිසක් පිරිවරාගෙන දක්ඛිනා ගිරි කියන ප්‍රදේශයේ ධර්මචාරිකාවේ වැඩම කරමින් හිටියා. උන්වහන්සේ දක්ඛිනා ගිරියේ වැඩ ඉන්න කාලේ රජගහනුවර වස් සමාදන් වෙච්ච එක භික්ෂූන් වහන්සේ නමක් නැවත තමන් වහන්සේ වැඩ ඉන්න ප්‍රදේශයේ බලා වඩින ගමන් මේ දක්ඛිනා ගිරිය හරහා තමයි වැඩම කරන්නේ. එතකොට සාරිපුත්තයන් වහන්සේ දක්ඛිනා ගිරියේ වැඩ ඉන්නවා කියලා ආරංචි වුණාම සාරිපුත්තයන් වහන්සේ මුණ ගැහිලා ටික වෙලාවක් සතුටු සාමිචී කතා බහ කළා. එතකොට සරියුත් මහරහතන් වහන්සේ අහනවා, "එවත්නි, කොහොමද භාග්‍යතුන් වහන්සේ? සුවසේ වැඩ ඉන්නව නේද? කොහොමද මහා සංඝරත්නය? උන්වහන්සේලාත් සුවසේම වැඩ ඉන්නවද?" මේ ආදී වශයෙන් ආගිය තොරතුරු ටිකක් කතා කරනවා. ඒ කතා කරලා අහනවා, "එවත්නි, කොහොමද ධනංජානි බ්‍රාහ්මණය එහෙම අප්‍රමාදීව සංසාරයෙන් මිදෙන්න ධනංජානි වෙහෙසෙනවද?" කියලා ඇහුවා. ඒතර අර භික්ෂුන් වහන්සේ කියනවා, "ස්වාමීනි, භාග්‍යතුන් වහන්සේ මහා සංඝරත්නය සියලු දෙනා වහන්සේම මනාව සුවසේ වැඩ ඉන්නවා. නමුත් ස්වාමීනි, ධනංජානි ගැන නම් මගෙන් අහන්න එපා" කියලා. එවත්නි, එහෙම කියන්නේ ඇයි කියලා ඇහුවහම ඒ භික්ෂුන් වහන්සේ සඳහන් කරනවා, "ස්වාමීනි, ධනංජානිගේ භාර්යාව මරණයටපත් වුණා. ඇය බොහෝම ධර්මයට ලැබි, කුසලයට බර, සදහැති තැනැත්තියක්. ඇගේ මරණින් පස්සේ ධනංජානි මිත්‍යා දෘෂ්ටික කාන්තාවන්
තමන්ගේ බිරිඳ බවට පාවගත්තා. දැන් ධනංජානි හරියට කරන්නේ පව් වැඩ. ස්වාමීනි ඔහු රජුන් රවටගෙන මහ ජනතාවගේ මුදල් කොල්ල කනවා. ස්වාමීනි ඔහු සිටුවරු රවටගෙන රාජ භාණ්ඩාගාරය කොල්ල කනවා. මේක තමයි ධනංජානිගේ මේ කාලේ වැඩි. කියලා මෙහෙම ධනංජානි ගැන කරුණු සඳහන් කරාම සාරිපුත්තයන් වහන්සේ භික්ෂූන් වහන්සේලාට කතා කරලා කියනවා, එවත්නි අපි ආපහු රජගහ නුවරට වැඩිය යුතුයි. අපි රජගහ නුවරට වැඩලා ධනංජානි මුණ ගැසිය යුතුයි කියලා මට හිතෙනවා. අපි ධනංජානිට උපකාරයක් කරලා යමු. දැන් මේ සාරිපුත්තයන් වහන්සේගේ ප්‍රකාශයේ අතර මහ විශාල ගැඹුරු අර්ථයක් තියෙනවා. අපි ඒක තව චුට්ටක් ඉස්සරහට කෙටියෙන් සාකච්ඡා කරමු. එහෙම කතා කරපු සාරිපුත්තයන් වහන්සේ භික්ෂුන් වහන්සේලාත් එක්ක රජගහ නුවරට වැඩියා. වැඩලා මේ ධනංජානි බ්‍රාහ්මණගේ ගෙදරටම වඩිනවා. ධනංජානි බ්‍රාහ්මණය ඈත තියාම දැක්ක සාරිපුත්තයන් වහන්සේ වඩිනවා. තනියම තමයි ගෙදරට වඩින්නේ. එතකොට අහනවා, ස්වාමීනි දානේ වළඳන්න තව වෙලා තියෙනවා. අපි එතෙක් කිරි ටිකක් වළඳමුද කියලා අහනවා. සාරිපුත්තයන් වහන්සේ සඳහන් කරනවා, මට දානේ අවශ්‍යත් නැහැ. මට කිරි අවශ්‍යත් නැහැ. මම මේ වෙනකොට දවසට වළඳලා ඉන්නේ. නමුත් මට උවමනා ඔබව මුණ ගැහෙන්නයි. එහෙනම් ඔබ දවල්ට ආහාර අනුභව කරලා මේ වනල හැබි තියෙන අහවල් ගහ ළඟට එන්න කියලා කිව්වා. හා කිව්වා. ධනංජානි බ්‍රාහ්මණ කැහැමෙහිම කාලා සාරිපුත්තයන් වහන්සේ වැඩ ඉන්නවා කියපු තැනට යන්න කියලා පිටත් වුණා. තමන් වහන්සේ ළඟට ආපු ධනංජානි බ්‍රාහ්මණයට කතා කරලා සාරිපුත්තයන් වහන්සේ අහනවා, ධනංජානි කොහොමද මේ දවස්වල අප්‍රමාදීව කුසල් දහම් වල යෙදෙනවද කියලා ඇහුවා. ධනංජානි කියනවා, ස්වාමීනි අපට මොන අප්‍රමාදයක්ද? ස්වාමීනි අපි කොහේ කුසල් කරන්නද? ස්වාමීනි අපිට කොච්චර වැඩ තියෙනවද? ධනංජානි කියනවා, ස්වාමීනි අපි විසින් අපගේ මව්පියන් පෝෂණය කළ යුතුයි. අපි විසින් අපේ දූ දරුවන් පෝෂණය කළ යුතුයි. අපි විසින් අපේ භාර්යාවන් පෝෂණය කළ යුතුයි. අපි විසින් අපේ යාළු මිත්‍රයන්ට ඒ අයගේ ඕන එපාකම් සම්පූර්ණ කරලා දිය යුතුයි. ඥාතීන්ට අසල්වැසියන්ට සත්කාර සංග්‍රහ කළ යුතුයි. ඉතින් ස්වාමීනි මේ කටයුතු කර කර ඉන්නකොට ස්වාමී තව කොහෙද අප්‍රමාදයක්? දවසේ මේ කටයුතු සඳහා යෙදුනහම තමන් වෙනුවෙන් වැඩ කරන්න කොයි කාලයක්? මෙහෙම කියා දැන් බුදුරජාණන් වහන්සේ මේ සාරිපුත්තයන් වහන්සේගෙන් අහනවා, මට හිතෙන්නේ මේ ධනංජානි අහලා තියෙන ප්‍රශ්න ටික අද කාලේ අපිට තියෙන ප්‍රශ්න ටිකමයි. අපිටත් මේ ප්‍රශ්න ටික මෙහෙම්මම තියෙනවා. ආධ්‍යාත්මික ජීවිතයට හැම පැත්තෙම බාධායි. අපි සිල් ගන්න යන්න හැදුවත් බාධායි. අපි දන් දෙන්න යන්න හැදුවත් බාධායි. අපි භාවනාවට යන්න හැදුවත් බාධායි. වෙනත් කොයි පින්කමට යන්න හැදුවත් බාධායි. ආන්ගේ බාධාව නිසා අපිට බැරුව යනවා ආධ්‍යාත්මික දිවි ගමන පෝසත් කරගන්න. ඒ ආධ්‍යාත්මික ජීවිතය පෝසත් කරගන්න බැරිවීම අපි මේ සංසාරේ ලබන විශාලතම දිලිඳු බවයි. එමනම් ධනංජානි කියන කතාවම අපිත් අද කියනවා. පින්කමකට යන් කියහම කිනම් හෝ පින්කමකට යන් කියහම වැඩි පිරිසක් මිනිස්සු කියන්නේ බලන්නම් කියලා. එන්න බලන්නම්. සමහර අය නම් කෙලින්ම කියනවා නෑ එන්න වෙලාවක් නෑ.
සමහර අය වැඩ ටිකත් එක්කම කියනවා මේ ටික මේ වෙලාවට ඉවර කරගන්න පුළුවන් වුණොත් එන්නම් කියලා. ඔය වාගේ නොයේක් කතා කියනවා ඇහෙනවා. මේ අඬ ගහන්නේ සුගතියට යන පාර හදලා දෙන්න. නමුත් ඒකටවත් එන්නේ නැහැ. හැබැයි මාරය ඇවිල්ලා කතා කරපු දවසට ඒ කියපු එකක්වත් නැහැ. ඒ සියල්ලම ඒ තැන්වලම අතහැරලා ඔහුත් එක්ක යන්න සිද්ධ වෙනවා. අන්න ඒක නිසා සාමාන්‍ය මිනිස්සු එදිනෙදා නොයෙක් කටයුතු යොදාගෙන තමන්ට සරණක් වෙන එක නැති කරගෙන තියෙනවා. තමා විසින් තමන්ට දිවයිනක් වෙන එක නැති කරගෙන තියෙනවා. අත්ත දීපා විහෙරත. තමන්ට දිවයිනක් වෙලා වාසය කරන්න. ඒක නැතුව ගිහිල්ලා. සාරිපුත්තයන් වහන්සේ අහනවා ධනංජානි මේ ලෝකේ යම් පුද්ගලයෙක් මව්පියන් නිසා විසම වූ අධර්ම චර්යාවේ යෙදෙනවද? ඒ අධර්ම චර්යාව හේතු කරගෙන නිරය පාලකයන් විසින් නරකයට පමුණවන කාලේ මම මේ වැරදි වැඩ කළේ මගේ මව්පියන් පෝෂණය කරන්නයි. මම මේ වැරදි වැඩ කළේ මහා සංඝරත්නයට දන් දෙන්නයි. මම මේ වැරදි වැඩ කළේ දූ දරුවන් අසල්වැසියන් පෝෂණය කරන්නයි. ඔබ නිතර එහෙම කියයි. ඔබ එහෙම කීවට නිරේ පාලකයෝ අහනවද කියලා ඇහුවා. මේ ලෝකේ මෙන්න මේ වැඩ ටික නිසා මට මගේ වැඩ ටික පරක් වුණා කියලා ඔබ කීවොත් නිරේ පාලකයෝ ඒක අහලා ඔබට අනුකම්පා කරනවද කියලා යහන්නේ. නමුත් ධනංජානි සඳහන් කරනවා බවත් සාරිපුත්‍රයන් වහන්සේ එහෙම වළක්වන්න පුළුවන් කමක් නැහැ. මරණය ආපු දවසට ඒත් එක යා යුතුමයි. විලාප කියලා අඬන වෙලාවට ඒ සියල්ල අමතක කරලා ඒත් එක යා යුතුමයි. ඒක තමයි ස්වභාවය. ඒතකොට දැන් ඔහු පිළිගන්නවා අනිවාර්යයෙන්ම ආයු කෙරවල මරණයට පත් වෙන්න සිද්ධ වෙනවමයි කියන කාරණාව. නැවත අහනවා ධනංජානි මේ ලෝකේ යම් කිසි පුද්ගලයෙක් අඹදරුවන් නිසා දැසිදස්සන් නිසා අසල්වැසියන් නිසා නෑදෑයන් ආගන්තුකයන් නිසා හැම වෙලාවෙම තමන්ගේ කාර්ය පසක දාලා අනුන් සතුටු කරවන්න අනුන්ට යහපතක් කරන්න අනුන්ට කෑම වේලක් දෙන්න ඒ කාර්ය සඳහාම වෙහෙසිලා තමන්ගේ ටික අතපහු කරගන්න එක වටිනවද කියලා අහන්නේ. ඒ වෙලාවෙත් සඳහන් කරන්නේ නෑ ස්වාමීනි. තමන්ගේ කොටස අතපසු කරගන්නවා කියන එක ඊටාම නොවටිනා කාර්යයක්. ඒ කියන්නේ ධනංජානිට මේ කාරණා ටික හොඳට මනාව වැටහෙනවා. වැටහෙනවා වුණාට වෙනම කෙලෙස් සහ තණ්හාවල් තියෙන නිසා ධනංජානිට මේ ප්‍රශ්نين ගැලවෙන්න පුළුවන් කමක් නැහැ. ඒ තමන්ගේ තරාතිරම තහවුරු කරගන්න ඕනේ. අපි කියන්නේ තමන්ගේ තත්ත්වය රැක ගන්න ඕනේ කියලා. මොකද රජයේ උසස් නිලධාරියෙක්. ඒ නිසා තමන් ළඟට යන්නේන කෙනෙකුට නමුත් තමන්ගේ මට්ටමින් තේ වතුර කෝප්පයක්වත් දෙන්න පුළුවන් වෙන්න ඕනේ. දැන් ඒ ටික තහවුරු කරගන්න මොහු කරන්නේ මහා අධර්ම වූ කාර්යයක්. වැරදි පැත්ත. සැපය හොයන්න නිවන හොයන්න වැරදි පැත්තක් තමයි භාවිතා කරන්න හදන්නේ. ඒකයි මේ අහන්නේ. සාරිපුත්තයන් වහන්සේ අහනවා ධනංජානි ඔබ මේ ගැන මොනව හිතනවද? ධනංජානි ශ්‍රේෂ්ඨ නැද්ද? මේ ලෝකේ ධනය උපයන්න මොන තරම් ධාර්මික ක්‍රමවේද තියෙනවද ධනංජානි? ඒ ධාර්මික ක්‍රමයන් අනුගමනය කරලා උපදින ධනයෙන් මව්පියන් පෝෂණය කළත් ඒක මොනතරම් මහත්ඵලද? ඉතින් අධර්මයෙන් ධනය හොයන්න යන්න එපා. හැම වෙලාවකම ධර්මයෙන් ධර්මානුකූලව ධනය සොයන්න කියලයි සඳහන් කළේ. ඉතින් මේ කාරණා ටික සඳහන් කරාම ධනංජානි අන්තිමට ඒක තේරුම් අරගන්නවා.
ධනංජානි සියලු වැරදි වලින් මිදෙන්න පොරොන්දු වෙනවා. නමුත් පින්නතුනි ධර්ම චාරිකාවක භික්ෂූන් වහන්සේලා 500ක් පිරිවරාගෙන වඩින සාරිපුත්ත මහරහතන් වහන්සේ ධනංජානි බ්‍රාහ්මණයා මේ කාලේ පව් කරනවා කියලා කියහම සම්පූර්ණ අර භික්ෂූන් වහන්සේලාත් එක්ක වඩින්න හිටපු ගමන නවත්තලා මේ එක පුද්ගලයෙකුගේ රැකවරණය වෙනුවෙන් වැඩ ඉන්නවනේ. අපිට තේරෙනවද මේ කරුණාවේ මට්ටම කොච්චරද කියලා? සමහර වෙලාවට සසරින් මිදෙන්න ඉන්න එක පුද්ගලයෙක් හොයාගෙන සතපුම් 1000 ගණන් පයින් වඩිනවා. ඒක භාග්‍යතුන් වහන්සේගේ සිරිත. එහෙනම් ධනංජානි බේරගන්න ඇවිල්ලා ධනංජානිට කියනවා මේ මහා නිරය මේ තරමට දුක් සහිතයි. ඒ නිරයට නොයන වැඩයි කරන්න ඕනේ කියලා. ඒක නිසා සරියුත් මහරහතන් වහන්සේ වගේ උතුමන් වහන්සේලාට අවශ්‍ය නම් නිරය බලන්නත් පුළුවන්. ඒ චතුර්ථ ධානයට වඩා ඉහළින් උන්වහන්සේලා ඉන්නේ. ඉතින් අවශ්‍ය නම් නිරය බලන්න පුළුවන්. තමන්ගේ ධ්‍යාන ශක්තිය පාවිච්චි කරලා. ඉතින් කොහොමත් සාරිපුත්තයන් වහන්සේ නිරේ තොරතුරු දන්නවා. අන්න ඒක නිසායි ධනංජානි වගේ කෙනෙකුට නිරේට යන්න ඉඩ දෙන්නේ නැත්තේ. තමන්ගේ හතුරෙක් වුණත් මේ නිරේට වැටුනොත් මොකද වෙන්නේ කියන කාරණාව හිතන්න ඕනේ. ඉමක් කොනක් නැහැ. මහ දැවන්ත සාගරී වගේ. විපාක දෙන්න පටන් ගන්නෙත් ඒ විදිහට. ඒක නිසා කොහොම හරි අපායෙන් මුදව ගන්න තමයි මේ තකහණිය හොයාගෙන ආවේ. ඒ ඇවිල්ලා තමයි මේ කරුණු ටික කියලා උනන්දුවටපත් කරන්න යෙදුනේ. දැන් ධනංජානි පොරොන්දුවක් දෙනවා නෑ ස්වාමීනි. අය කවදාවත් මං මේ වැරදි වැඩේ කරන්නේ නෑ. මං අය කවදාවත් මතට ඇබ්බැහි වෙච්ච සුරාවට ලොල් වෙච්ච පුජ්‍යලයක් බවට පත් වෙන්නේ නැහැ. රාජ භාණ්ඩාගාරයේ සල්ලි ගන්නෙත් නැහැ. අලුතෙන් භාණ්ඩාගාරයට මුදල් යොදන්නෙත් නැහැ. මේ විදිහට කරුණු කාරණා මනාව භාග්‍යතුන් වහන්සේට මතක් කළා. විතරක් නෙමෙයි සාරිපුත්තයන් වහන්සේටත් මතක් කළා. දැන් ධනංජානි කියලා කියන්නේ තෙරුවන් සරණ ගියපු හොඳ උපාසක කෙනෙක්. දැන් ධනංජානි වැරදි වැඩ නොකර ධාර්මිකව ජීවත් වෙනවා. ධාර්මිකව උපයාස අපයා ගන්න මුදලින් මව්පියොත් පෝෂණය කරලා තමනුත් පෝෂණය වෙනවා. මේ බාණ්ඩ ධාර්මිකව උපයාස අපයා ගත්ත මුදලින් අනුන් පෝෂණය කරලා තමනුත් පෝෂණය වෙනවා. ඉතින් ඒක අසීමාන්තික කුසලයක්. ධාර්මික වස්තුවක්නේ දානයේ විශේෂයි තියන්න කියලාත් භාග්‍යතුන් වහන්සේ දේශනා කළේ. ධාර්මික වස්තුවක් තියන්න ඕනේ. අධාර්මික වස්තුවක් තියලා කවදාවත් බලාපොරොත්තු වෙන මහත්ඵල මහානිසංසදායක කුසලයේ අත්පත් කරගන්න බැරුව යනවා. වස්තුව ධාර්මික වෙන්න ඕනේ. ධනංජානි පොරොන්දු වෙනවා නේ අය කවදාවත් වැරදි වැඩ කරන්නේ නැහැ ස්වාමීනි. මං අදින් පස්සේ මේ විදිහට යහපත් කෙනෙක් බවට පත් වෙනවා කියලා. ඉතින් ඔහු පස්සේ ඒ යහපත් ගුණධර්ම වලට අනුව සාරිපුත්තයන් වහන්සේ පිළිබඳව මහ පුදුමාකාර කරුණාවක් ලෙන්ගතු බවක් ඇතුව ජීවත් වෙලා බයෝරද වෙලා සැඳෑ සමයට ඇවිල්ලා දැන් බොහෝම අරෝබලත් අපි කියන විදිහට කිව්වොත් දැන් බොහොම අරෝබලත් තත්ත්වයේ තමයි ඉන්නේ. කොයි වෙලාවෙ මැරෙයිද දන්නේ නැහැ කියන තැනයි දැන් ඉන්නේ. දැන් වයසයි. ඒ නිසා තමන්ගේ සේවකයෙකුට කතා කරලා කියනවා ඔබ ගිහිල්ලා සාරිපුත්තයන් වහන්සේට කියන්න. ධනංජානි බ්‍රාහ්මණතුමා හොඳටම අසාධ්‍යයි කියන්න. උන්වහන්සේට කරදරයක් නැත්තම් උන්වහන්සේට වඩින්න කියන්න. සඳහන් කළා තමන් වහන්සේ යම් ආකාරයක මෙහෙවරක් මේ ජන සමාජය වෙනුවෙන් කරනවද? විශේෂයෙන් ඔවුන් නිරයෙන් මුදවන්නයි.
ඒ තරම්ම මහා නිරය භයානකයි. අපිට වචන මාත්‍ර විතරයි. තාම අපට ඒ නිරේ භයානක බව තේරෙන්නේ නැහැ. අපි අහගෙන ඉඳලා තියෙනවා. අපි කවදාවත් අත්දැකලා නැහැ. එතකොට දැන් ධනංජානි නිරේට යයි කියලා නිරයෙන් මුදව ගන්න තමයි සාරිපුත්තයන් වහන්සේ තමන් වහන්සේගේ ගමන නතර කරලා අපව හැරුණේ. දැන් වයෝවෘද්ධ වෙලා පණිවිඩයක් යවනවා. ස්වාමීනි පුළුවන් නම් මාව බලලා යන්න එන්න කියලා. පුළුවන් නම් මාව බලලා යන්න එන්න. ඉතින් මේ පණිවිඩය ලැබුණාම සාරිපුත්තයන් වහන්සේ වැඩම කරනවා. ධනංජානි බලලා යන්න. ධනංජානිගේ ස්වරූපය දැක්කහම සාරිපුත්තයන් වහන්සේට තේරෙනවා ධනංජානි තාම වැඩි වෙලාවක් ජීවත් වෙන්නේ නැහැ කියලා. සාරිපුත්තයන් වහන්සේ අහනවා ධනංජානි කොහොමද? අසනීප තත්වය අඩුද? අසනීප තත්වය වැඩිද? මොකද්ද ධනංජානි තියෙන රෝග තත්ත්වය? ධනංජානි පැහැදිලි කරනවා ස්වාමීනි ශක්තිමත් පුද්ගලයෙක්. ඊටාම තියුණු උලක් අරගෙන මගේ හිසට ඇනගෙන ගියොත් කොච්චර වේදනාවක් මට දැනෙයිද? ස්වාමීනි මට එහෙම දැනෙනවා. කෙනෙක් උල් ආයුධයක් අරගෙන මට අනිනවා වගේ දැනෙනවා. ඒ විතරක් නෙමෙයි ස්වාමී හාත්පස පැතිරෙනවා ඒ වේදනාව. ස්වාමීනි සමහර කෙනෙක් නැත්තම් ඊටාම දක්ෂ ගෝඝාතකෙක්. ගවයෝ මරන්න ඊටාම දක්ෂ පුද්ගලෙක්. ඊටා තියුණු පිහියක් අරගෙන අර සතා මරලා මොහොතක් යනකොට හැමත් ගලවලා මේ සියල්ල ඉවර කරලා අර පිහියත් අරගෙන මසුත් කපන්න තරම් ඔහු මොනතරම් නිර්භීතද ශක්තිවන්තද? ආන් එවන් පුද්ගලයෙක් මගේ කුස ඇතුළට ගිහිල්ලා ඊටා හීනියට කපාගෙන යනවා වගේ මට දැනෙනවා. ස්වාමීනි දෙන්නෙක් අල්ලගෙන ගිහිල්ලා දෙපැත්තෙන් ගිනි අඟුරු වලකට ලං කරනකොට කොයි වාගේ දැවිල්ලක් ඇති වෙනවද? ස්වාමීනි මට ඒ තරම් දැවිල්ලයි මගේ ශරීරය. ඊටා ශක්තිමත් පුජ්‍යලේක් හං වලින් වියාපු පටියක් අරගෙන මගේ ගෙල තද කරනවා වගේ මට දැනෙනවා ස්වාමීනි. මේ විදිහට මේ කරුණු ටික කියනකොට සාරිපුත්තයන් වහන්සේ තීරණය කළා වැඩි කල නෑ. ධනංජානි තව පොඩි වෙලාවයි ජීවත් වෙන්නේ අපිත් එක්ක. එතකොට මෙයා මේ විස්තර කරන්නේ මොන වේදනාවද? මේ විස්තර කරන්නේ මරණ වේදනාව. මැරෙනකොට රිදෙනවද කියලා ඇහුවොත් ඒ ප්‍රශ්නෙට උත්තරයක් හරි අපූර්වට මෙන්න මේ වාගේ සූත්‍රවල තියෙනවා. මැරෙනකොට රිදෙනවද? ඉතින් මේ පැහැදිලි කිරීමට අනුව අපිට පේන්නේ මැරෙනකොට රිදෙනවා කියලා. අපිට පුරුදු වේදනාවක්ද එතන තියෙන්නේ? නැනේ දැන් මරණාසන්න වෙලාවේ විඳින වේදනාව මරණාසන්න වෙලාවට නෙදැනෙන්නේ. එතකොට මේ මූණ දෙන්න වෙන්නේ අලුත්ම වේදනාවකට. පෙරත් විඳලා පළපුරුදු තියෙන වේදනාවක් එහෙම නෙමෙයි. පුරුදු වේදනාවක් නම් මොනව හරි කරගන්න තිබ්බා. ඒ සමහර කෙනෙකුට හිසේ කැක්කුම හැදුනහමත් කේන්ති යනවා. තව කෙනෙකුට බඩේ කැක්කුම හැදුනහමත් කේන්ති යනවා. පින්නතර මේ හිසේ කැක්කුම බඩේ කැක්කුම කියන එක ජීවිතේ කොච්චර කාලයක් අපිට පුරුදුද මේක? ඒ වුණාට මේ ධනංජානි කියන කාරණා ටික පුරුදු නෑනේ. අන් ඒක නිසා මේ මහා නිරය ඊටාම භයානකයි කියලා සඳහන් කළේ. ඒක භයානකයි කියනවා මිසක් වෙන අර්ථයක් උලුප්පන්නේ කොහොමද කියන කාරණාවක්වත් තේරෙන්නේ නැහැ මහා නිරය සම්බන්ධයෙන්. ඒ තරම් අතරක් නැති නිමක් නැති මහා දුක්ඛන්දරාවක්ම තමයි තියෙන්නේ. ඉතින් ඒකට මිනිහෙක් වැටෙනවට සාරිපුත්තයන් වහන්සේ පවා දක්වන්නේ පුදුමාකාර අකමැත්තක්. මොකද ඒක ඒ තරම් අසීමාන්තික දුකක් නිසා.
දැන් ධනංජානි කොහෙද මැරිලා යන්නේ කියලා අරමුණු කරලා බලහම ධනංජානි අනිවාර්යෙන් යන්නේ නිරේට. එහෙනම් මා විසින් මොහු නිරයෙන් මිදිය යුතුයි. මා වාගේ කල්යාණ මිත්‍රයෙක් මුණ ගැහිලා ඉන්න වෙලාවකත් මොහු යන්නේ නිරයට නම් මගෙන් ඇති තේරුමක් නැහැ. ඒ නිසා ධනංජානි කොහොම හරි නිරයෙන් මුදවන්න ඕනේ. ඒකට මොකද්ද කරන්නේ? සාරිපුත්තයන් වහන්සේ ධනංජානිගෙන් අහනවා, ධනංජානි මැරිලා නිරේ ඉන්න කැමතිද? නැත්නම් තිරිසනෙක් වෙන්න කැමතිද කියලා. අනේ ස්වාමීනි, නිරේට වෙලා ඉන්නවට වඩා මට තිරිසනෙක් වෙලා ජීවත් වෙන්න තියෙනවා නම් ඒක කොයි තරම් උසස්ද කියලා සඳහන් කළා. නැවත සාරිපුත්තයන් වහන්සේ අහනවා, ඔබ තිරිසනෙකුට වඩා කැමති නැද්ද ප්‍රේතෙක් වෙන්න? ස්වාමීනි කැමති. මම ප්‍රේතෙක් වෙන්න කැමති තිරිසනෙකුට වඩා. නැවත අහනවා, ප්‍රේතෙක් වෙනවට වඩා ඔබට හොඳ නැද්ද මිනිහෙක් වෙන එක? හොඳයි ස්වාමීනි. මිනිසෙක් වෙන්න තිබ්බනම් ඒක කොච්චර හොඳද? කොච්චර කාලයක් මං තව නිදුක්ක නිරෝගීව ජීවත් වෙයිද? අන් එහෙම කල්පනා කරලා ඔහු නිතරම සාරිපුත්තයන් වහන්සේට මතක් කළේම උසස් තැන හොඳයි, උසස් තැන හොඳයි. නිරේට වඩා තිරිසන් ලෝකේ හොඳයි, තිරිසන් ලෝකෙට වඩා പ്രേත ලෝකේ හොඳයි, പ്രേත ලෝකෙට වඩා අසුර ලෝකේ හොඳයි, අසුර ලෝකෙට වඩා මනුස්ස ලෝකේ හොඳ නැද්ද? මිනිසෙක් වෙලා ඉපදෙන්න තියෙනවා නම් කොච්චර හොඳයිද? මිනිසෙකුට වඩා හොඳ නැද්ද චාතුම් මහරජික ඉපදෙන්න තියෙනවා නම්? ස්වාමීනි එහෙනම් කොච්චර හොඳයිද? චාතුම් මහරජික වෙනවට වඩා සවැත් නුවර කෙනෙක් වෙනවා නම්, නැත්නම් මේ චාතුම් මහරජික කෙනෙක් වෙනවට වඩා තව්තිසාවේ ඉපදෙන්න තියෙනවා නම්, තව්තිසාවට වඩා යාමයේ උපදින්න තියෙනවා නම්, යාමයට වඩා තුසිතේ උපදින්න තියෙනවා නම්, තුසිතේට වඩා නිම්මාන රතියට යන්න තියෙනවා නම්, නිම්මාන රතියට වඩා පරිනිම්මිත වසවර්තියට යන්න තියෙනවා නම්, දැන් එහෙම අහනකොට මෙයත් ඉහළ දිව්‍ය තලයේ සම්බන්ධයෙන් කියනවා, ස්වාමීනි ඒ දිව්‍ය තලයේ හොඳයි, ඒක හොඳයි, ඒක හොඳයි කියලා දිව්‍ය තලත් ඉක්මවල එනවා. ඒතර සාරිපුත්තයන් වහන්සේ අහනවා, ධනංජානි හොඳ නැද්ද බඹලෝ උපදින එක? ස්වාමීනි බඹලෝ උපදින දිනන නම් කොච්චර හොඳද? ආන් එහෙම සඳහන් කරාම එහෙනම් බ්‍රාහ්මණේ මම ඔබට බඹලෝ යන වැඩපිළිවෙල කියලා දෙනවා. නැත්නම් බඹලොවට යන පාර කියලා දෙනවා. ඒ පාර දිගේ ගමන් කරන එක ඔබේ පූර්ණ වගකීමයි. ඒ පාරේ යන්න බැරි වුණොත් ඔබට බඹලෝ යන්න හම්බෙන්නේ නැහැ. ඒ පාරේ යන්න ඕනේ. මොකද්ද ස්වාමීනි මේ පාර? වෙන මොකවත් නෙමෙයි. ඔබ මම අපි හැමෝම දන්න මෛත්‍රී සිත. මෛත්‍රිය පදනම් කරගත්ත සිතින් යුක්තව කටයුතු කරන්න කිව්වා. ගත වෙන බොහෝ මොහොතවල් වල ඊටාම සිහියෙන් සිල් ගුණ ආරක්ෂා කරගෙන මෛත්‍රී ප්‍රතිපදාවේ පිහිටන්න. දිගට හරහට, උතුරට දකුණට, සිව් දිසාවට අඩ දිසාවට, මේ කොහොම වුණත් මේ හැම පැත්තෙම බැලුවත්, කොයි පැත්තෙන් ඇහුවත්, කොයි ආකාරයෙන් වුණත් පින්නතුනි සුගතියෙන් සුගතියට යන්නේ ඊටාම සැපයි. ඉතින් එහෙනම් මෛත්‍රී කර්මස්ථානයේ පැහැදිලි කරලා දෙනවා. මේක වඩලා සුගතියට යන්න. ධනංජානිට සංසාරේ ගොඩාක් පින් තියෙන්න ඇති. දැන් ඉන්නේ මරණ මංචකේනේ. සිව් දිසාවට මෛත්‍රී කරන්න. උඩට යටට මෛත්‍රී කරන්න. හැම පැත්තටම මෛත්‍රී පතුරවන්න. ඉතින් මේ තරමට දියුණු වෙන්න සුළුපටු කාලයකින් පුළුවන් වෙයි කියලා හිතන්නේ.
නමුත් මහා පුණ්‍යවන්තයෝ ඉන්න පුළුවන් ඊටාම කෙටි කාලයකින් එකෙන් ප්‍රයෝජන ලබන. සාරිපුත්තයන් වහන්සේ සියලු උපදෙස් ඔහුට දීලා පිටත් වෙලා වැඩියා. ටික වෙලාවකින් ධනංජානි මරණයටපත් වුණා. ඇත්තටම මෙච්චර පව් කරපු ධනංජානි කොහෙද උපදින්නේ? ධනංජානි බඹලෝ උපදිනවා. අපේ බුදුරජාණන් වහන්සේ ධම්සභා මණ්ඩපේ වැඩ ඉඳගෙන භික්ෂුන් වහන්සේලාගෙන් අහනවා මහණෙනි අර ඈතින් වැඩම කරන්නේ කවුද කියලා පේනවද කියලා. එහෙමයි ස්වාමීනි. ඒ අපේ සාරිපුත්තයන් වහන්සේනි වඩින්නේ. මහණෙනි දන්නවද ඔය කොහෙ ගිහිල්ලාද වඩින්නේ කියලා? නෑ ස්වාමීනි. සඳහන් කළා මහණෙනි මරණින් මත්තේ නිරේට යන්න හිටපු ධනංජානි බ්‍රාහ්මණයා සුගතිගාමී කරලයි නැත්නම් බඹලෝ යවලයි ඔය ඉන්නේ. බුදුරජාණන් වහන්සේ ගාවට ඇවිල්ලා සාරිපුත්තයන් වහන්සේ වන්දනා කරාම බුදුරජාණන් වහන්සේ අහනවා සාරිපුත්තේ ඇයි බ්‍රාහ්මණයා නිවනට මේක ගියේ නැත්තේ? ඇයි බ්‍රාහ්මණයා මේ හීන නින්දිත තුච්ච වූ සංසාරේ ආයෙත් තැනක නතර කළේ? සරියුත් මහ රහතන් වහන්සේ කෙටි පිළිතුරක් තමයි දෙන්නේ. ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ බ්‍රාහ්මණයා නිරේරකි. බ්‍රාහ්මණයා බඹලවට කැමති වගේ. ඒ හින්දා මම බඹලව නතර කරලා ආවා. දැන් කරුණු කීපයක් තියෙනවා. එකක් තමයි සාරිපුත්ත මහරහතන් වහන්සේ ධනංජානිට සඳහන් කළා මනාව මෛත්‍රිය වඩන්න කියලා. මම ඒකයි සඳහන් කළේ ධනංජානිට ගොඩක් පින් තියෙනවා. එහෙම නැත්නම් කෙනෙක් මාස ගාණක් දෙකක් තුනක් කරලා ලබන්න පුළුවන් අත්දැකීමක් මේ කියන්නේ. ඉතින් කෙසේ වෙතත් ධනංජානිට මෛත්‍රී කර්මස්ථානය උගන්වනවා. ධනංජානි එදා ඉඳලා බොහෝම මෛත්‍රී කරුණා ගුණ සහිතයි. ඒ මොහොතේ දැන් මරණ මංචකේ ඉන්නේ. එතකොට දැන් මේක බඹලවට යනකම් මෛත්‍රී භාවනාව දියුණු කරනවා කියලා කියහම පින්නතනි කාරණා ගොඩක් තියෙනවා. අභ්‍යන්තර ආබාධ ඉවත් කරන්න පුරුදු කරලා තියෙන්න ඕනේ. බාහිර ආබාධ ඉවත් කරන්නත් පුරුදු කරලා තියෙන්න ඕනේ. අභ්‍යන්තර ආබාධ ඉවත් කරගන්න පුරුදු කරනවා කියලා කියනකොට කරුණු 8ක් විතර සඳහන් කරලා තියෙනවා. අභ්‍යන්තර ආබාධ ඉවත් කරන්නේ කොහොමද කියලා. මොනවද අභ්‍යන්තර ආබාධ කියලා කියන්නේ? හිසේ කැක්කුම අභ්‍යන්තර ආබාධයක්. බඩේ කැක්කුම අභ්‍යන්තර ආබාධයක්. හෘද රෝග අභ්‍යන්තර ආබාධයක්. දැන් මේ විදිහට බලහම මේ අභ්‍යන්තරයේ දැනෙන ආබාධ ටික පාලනය කරන්න පුළුවන්ද කියලා අද ඉඳලා උත්සාහ කළොත් තද ඔළුවේ කැක්කුමක් හැදෙනවා. උත්සාහ කරනවා කෙසේ හෝ මේ ඔළුව කැක්කුම නිසා හිස බිම තියන්නේ නැතුව වේදනාවක් ගැන හිතන්නේ නැතුව වත පිළිවෙත කරගන්න යම් වීරියක යෙදෙනවද? දැන් ඒකට හිතන්න මේ වේදනාවල් නැති කරගන්න මොනතරම් වීරියක යෙදෙන්න ඕනේද? අභ්‍යන්තර ආබාධ ඉවත් කරන්න. එතකොට දැන් ධනංජානිට තියෙන්නේ පොඩි කාලයයි. නමුත් ධනංජානි අභ්‍යන්තර ආබාධ ඉවත් කරගන්නවා. ඒ කියන්නේ ශරීර ඇතුළතින් තියෙන වේදනාවල් ටික ඉවත් කරගන්නවා. ඉවත් කරගන්න පුළුවන් වුණොත් කෙනෙකුට ආන්ගේ පුජ්‍යලයට පුළුවන් වෙනවා මේ අවසාන මොහොතේ දැනෙන වේදනාවල් අමතක කරලා තමන් සිද්ධ කරගත්ත කුසල චිත්තයන් ඉස්මතු කරගන්න. නමුත් පින්නතුනි වේදනාවෙන් පසු වෙන මොහොතේ නම් මම කරගත්ත පින් ඉස්මතු කරන්න පුළුවන් වෙයි කියලා
හරියටම කියන්න බෑ. මොකද ඒ තරම්ම දරුණු වේදනාවක් දැනෙන්නේ. ඒ වේදනාව මැඩගෙන එපැයි කුසල් ගැන කල්පනා කරන්න. අන්න ඒක හින්දා දැම්ම කරලා තියාගන්න එක හුඟක් වටිනවා. මෛත්‍රී භාවනාව ප්‍රගුණ කරලා තියෙන එක හුඟක්ම වටිනවා. මොකද ඒකේ මේ අභ්‍යන්තර ආබාධ ඉවත් කිරීම. එතන මෛත්‍රී භාවනාවේ බොහෝ වැරදි තැන් තියෙනවා. ඒ කියන්නේ මෛත්‍රී භාවනාව වැරදි කියලා නෙමෙයි. නොඑක් වෙලාවට විස්තර කරනකොට පැහැදිලි කරනකොට වැරදිච්ච තැන් තියෙනවා. දැන් අපි සාමාන්‍ය කෙනෙක් මෛත්‍රී භාවනාව කරනකොට මම නිදුක් වෙම්මා නිරෝගී වෙම්වා සුවපත් වෙම්වා කියලා මා මෙන්ම කියලා පටන් ගන්නවා මුළු ලෝකෙටම මෛත්‍රී පතුරවන්න. සාර්ථකද? ඊටාම සාර්ථකයි. මා මෙන්ම කියලා කතා කරපු ගමන්ම මට තියෙන සුවය මොකද්ද කියලා හිතලා බලන්න ඕනේ. අපි කියනනේ මා මෙන්ම මගේ අම්මා සුවපත් වෙම්වා. මා මෙන්ම මගේ තාත්තා සුවපත් වෙත්වා. අපි එහෙම ප්‍රාර්ථනා කරනකොට මා මෙන්ම දැන් කෝ මට සුවයක්. එහෙම අහන්න ඕනේ නැද්ද? මට තාම රුධිර පීඩනෙත් තියෙනවා නම්. රුධිර නාලවල තෙල් බැඳිලා එතනත් ප්‍රශ්න තියෙනවා නම්. සීනි ප්‍රශ්න තියෙනවා නම්. තව නොයේක් ප්‍රශ්න ගොඩක් නම් තියාගෙන මේ ඉන්නේ. මා මෙන්ම ඔබත් සුවපත් වෙත්වා කියලා කියහම අර අනික් කෙනෙක් ඇහුවොත් ඔබට තියෙන සුවය මොකද්ද කියලා අපිට කියනවද කියලා අපිට කට උත්තර නැතුව යනවනේ. ආන් ඒ හින්දා මා මෙන්ම ඔබත් සුවපත් වේවා කියලා කියන්නේ මෙන්න මේ අභ්‍යන්තර ආබාධ ටික ඉවත් කරලා ඉන්න ඕනේ. ඒ කියන්නේ මරණ මංචකේ නමුත් මට වේදනාවක් නැති වෙන්න ඕනේ. ඒක ඉවසණ්ඩයි මේ ගුණේ ප්‍රගුණ කරන්න කියලා කියන්නේ. මෛත්‍රී කර්මස්ථානයේ වඩන්න කියලා කියන්නේ ඒකටයි. අන්න ඒක නිසා මේ සූත්‍රයෙන් අපිට හම්බ වෙන හොඳම අවවාදය තමයි මේ ලෝකේ ජීවත් වෙන හැම කෙනෙක්ම දවසක අනිවාර්යයෙන්ම මැරෙනවා. ඒ මැරෙන ඕනෑම කෙනෙක් ඒ මරණයට මනාව වූ සූදානමක් ඇති කරගෙන තියෙන්න ඕනේ. එදාට ඔහු තමයි සතුටින්ම මෙලව හැරදාලා යන කෙනා. ඒ සූදානම් වෙලා හිටපු කෙනා සතුටින්ම මෙලව හැරදාලා යනවා. නමුත් අපි සූදානම්ද කියලා අපෙන් අහන්න ඕනේ. භික්ෂුන් වහන්සේලා පවා අන්තිමට සාරිපුත්තයන් වහන්සේත් එක්ක බොහෝම ශ්‍රද්ධාවෙන් ලෙන්ගතුව කටයුතු කළා. පුදුමාකාර කරුණා මෛත්‍රී ගුණ වලින් පිරිච්ච සාරිපුත්තයන් වහන්සේ මේ පුද්ගලයාගේ සාංශාරික කුසල කර්මය හඳුනගෙන අපූර්වට අවශ්‍ය කර්මස්ථානයේ ඔහුට මනාවම කියලා දුන්නා. සියලු ආබාධ ජයගත්තා. මෛත්‍රී කර්මස්ථානයේ දියුණු වුණා. ආන්ගේ කර්මස්ථානයට අනුව ඔහු බඹලෝ යනකම් යන්න පාර හදාගත්තා. එතකොට නමුත් බුදුරජාණන් වහන්සේ අහන්නේ ඇයි ඒ තුච්ච වූ තැනක ඔහු නතර කළේ කියලා. මහණෙනි භවය නම් මං කොහොමවත්ම වර්ණනා කරන්නේ. අසූචිය ටිකක් තිබුණත් දුර්ගන්ධයි. අසූචියේ ගොඩක් තිබුණත් දුර්ගන්ධයි. එඳ භවය වර්ණනා කිරීමක් නම් මගේ නෑ. හැකිනම් හැම කෙනෙක්ම මේ භවයෙන් එතර කිරීම විතරයි කරන්න ඕනේ. ඒකට තමයි වීරිය වඩන්න ඕනේ. මේ කාරණාව නිරන්තරයෙන් අපේ බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරනවා. පුළුවන් තරම් කෙනෙක් අකුසලයෙන් බේරගන්න. එහෙමනම් මෛත්‍රී කර්මස්ථානයේ මනාව වඩනකොට මම නිදුක් වෙම්වා, මම නිරෝගී වෙම්වා, මම සුවපත් වෙම්වා, මේ ආදි වශයෙන් අපි කරන ප්‍රකාශ 4ක් විතර තියෙනවා. නිදුක් වෙම්වා, නිරෝගී වෙම්වා, සුවපත් වෙම්වා, අවෛරී වෙම්වා, මේ වගේ කරන ප්‍රකාශ 4ක් විතර තියෙනවා. ඒතර සඳහන් කරන්නේ
මේ හතරම එකට කරනවද? එහෙම නැත්නම් එකක් කරනවද? හතරම එකට කරන්න ගියොත් අපිට බොහෝ කාලයක් විභාගෙත් එක්ක නැදලා ඉන්න සිද්ධ වෙන්න පුළුවන්. කියන්නේ එක අවුරුද්දේ කෙනෙක් විභාග 4ක් කරනවා කියමු. නැත්නම් උපාධි 4ක් කරනවා කියලා කියමු. සාර්ථක වෙයිද? අසාර්ථකයි. ඒ උත්සාහය එහෙම් පිටින්ම අසාර්ථකයි. අන්න ඒ වගේම තමයි නිදුක් වෙම්වා, නිරෝගී වෙම්වා, සුවපත් වෙම්වා, අවෛරී වෙම්වා කියලා හතරක් කතා කරන්න එපා කියලා කියන්නේ. එකක් තෝරගන්න කියලා. එතකොට කොහොමද මම තෝරගන්නේ මට ගැළපෙන එක? මේ හතරම ටික ටික කරනවා. එතකොට මට දැනෙනවා මෙන්න මේ කාරණාවේදී මට ටිකක් විතර්ක ආවේ නෑ. මෙන්න මේ කාරණාවේදී මගේ ටිකක් හිත සැහැල්ලු වුණා. තව ටිකක් කරලා බලනවා. අන් සියලු කාරණාවල් වලට වඩා මෙන්න මේ අන්තිම කාරණාව මනාව තමන් තහවුරු කරගන්න ඕන. මොනවද අන්තිම කාරණාව කියලා කිව්වේ? තමන්ට ගැළපෙන කර්මස්ථානයේ මනාව තෝරගෙන හැම එකෙන්ම ටික ටික වඩලා හොඳට දැනෙන කාරණාව වෙන් කරලා අරගෙන ඒක මනාව දියුණු කරනවා. එහෙමත් නැත්තම් තමන් ගොඩක් තරහ යන කෙනෙක් නම් මම අවෛරී වෙම්වා කියලා වඩන්න පුළුවන්. තමන් දන්නවනේ තමන්ගේ චරිතය හැටි. තමන් ද්වේෂ චරිතයක් නම් ඒ විදිහට වඩනවා. මෝහ චරිතයක් නම් ඊට ගැලපෙන්න කර්මස්ථානයේ වඩනවා. තමන් ලෙඩෙක් නම් මම නිදුක් වෙම්වා කියලා වඩනවා. ඊට පස්සේ කේසාන්තේ ඉඳලා පාදාන්තයේ දක්වාම බලනකම් කිසිම ආකාරයක ලෙඩක් තමන්ට නැති වෙන්න ඕනේ. ඒ කියන්නේ දැනෙන්නේ නැහැ ලෙඩක්. කේසාන්තේ ඉඳලා පාදාන්තයේ දක්වාම වතුර වැක්කුරුවා වගේ වේදනාවක් කොතනකවත්ම දැනෙන්නේ නැත්තම්. එතකොට තමයි මම සුවපත් වෙලා තියෙන්නේ. අන්න ඒ වෙලාවට මට එතකොට පුළුවන් මාමෙන්ම මා ලබන සුවයම ඔබත් භුක්ති විඳින්න කියලා තව කෙනෙකුට ඒ සුවය පවරන්න පුළුවන්. භාග්‍යතුන් වහන්සේ දේශනා කරන්නේ මේ මෛත්‍රී භාවනාව හරියට ප්‍රගුණ කරනවා නම් මේ කාරණා හතරෙන් තමන්ට සුදුසු කාරණාව තෝරගෙන ශරීර අභ්‍යන්තරයේ තියෙන වේදනාවල් ටික ඉවත් කරන්න කටයුතු කරන්න කියලා. එතකොට අර මරණ මංචකයේ මරණ වේදනාව දැනෙනකොට හරි පහසුයි ඒ වේදනාව ඉවත් කරගෙන තමන් සිදු කරගත්ත කුසල් දහම් ටික ආවර්ජනය කරගන්න. යම් කෙනෙකුට ওই ටික ආවර්ජනය කරගෙන ධාන මට්ටම දක්වා මේක දියුණු කරගන්න පුළුවන් වුණොත් ඔහු කොහෙද උපදින්නේ? ඒකාන්තයෙන්ම බඹලව උපදිනවා. එතකොට පින්වත්නි අපේ භාග්‍යතුන් වහන්සේ මහ පුදුමාකාර කරුණාවකින් පුදුම අනුකම්පාවකින් ලෝක සත්වයා සංසාරයෙන් එතර කිරීම පරම පවිත්‍ර චේතනාව බවට පත් කරගෙන මේ දහම් මඟ ලෝක සත්වයා වෙනුවෙන් මනාව කියලා දුන්නා. ඒ දහම් මඟ මනාව ප්‍රගුණ කරලා අපි හැමෝම දවසක මැරෙන අය හැටියට ඒ මරණ මංචකයෙන් එතර වීම සඳහා නැත්නම් මරණ මංචකයේ සුවපත් කර ගැනීම සඳහා සංසාරයෙන් එතර වීම සඳහා මේ ගුණධර්මයන් කෙසේ දියුණු කරනවද? කෙසේ වර්ධනය කරනවද? තමන්ට යහපතක් කරගන්නව නම්, තමන්ට සරණක් වෙනව නම්, තමන්ට පිහිටක් වෙනව නම් භාග්‍යතුන් වහන්සේගේ මාර්ගය අත් නොහැර ගමන් කරලා කීකරුම ශිෂ්‍යයන් බවට පත් වෙලා මේ සසර මඟ තරණය කරන්න භාග්‍ය වාසනාව හොයාගන්න ක්‍රමයයි මේ සූත්‍රයෙන් පැහැදිලි කළේ. එතකොට ධනංජානි බ්‍රාහ්මණයා හොයාගෙන වහවහ ඔහු ළඟට වැඩම කළා සාරිපුත්තයන් වහන්සේ නිරය මොනතරම් භයානකද කියන කාරණාව නැවත නැවතත් තහවුරු කරවමින්. ඒ නිසා සතර අපායෙන් මිදිලා සුගතියෙන් සුගතියට ගමන් කරලා අමා මහ නිවනින් සැනසීලා මේ සංසාරයෙන් එතර යන්න අපි සියලු දෙනාටම
මේ සූත්‍ර දේශනාවට අනුව පැහැදිලි කරපු කාරණාව සම්පූර්ණ කරන්න ජීවිතයේ පසුබට නොවී මෛත්‍රී කර්මස්ථානයේ දියුණු කරගන්න. ඒ තුළින් මරණ වේදනාව අභිභවනය කරලා මා රැස් කරගත්ත දානමය සීලමය භාවනාමය කුසල් වඩා වර්ධනය කරගෙන කටයුතු කරන්න. තුනුරුවන්ගේ ආශිර්වාදයෙන් ශක්තිය ධෛර්යය භාග්‍ය වාසනාව උදා වේවා කියලා ප්‍රාර්ථනා කරමු.